දැන් මොනා කියලාද ගෙදර එක්කන් ආවේ? කන්න එනවා කියලා. කන්න යනවා කියලා. ඉතින් කන්න යන ගමන් ඔයා හැවිලත් දැන් ඇයි මේ මෙතන නතර වුණේ කියලා? අම්මලා එනකන් ඉන්නේ කිව්වා. අම්මලා එනකන්. ඔක්කොම ගැලපුණා නේ, ඔයා විශ්වාස කරා නේ? ආ අනේ. මේ TikTok එකත් එක්ක මොකද්ද මේ ඉන්නේ? TikTok එකේ මොකක් හරි වීඩියෝ එකක් හදාගන්න මොකක් හරි සපෝට් එකක් ඉල්ලගත්තොත්. ඉතින් සපෝට් එක ඉල්ලගෙන ඉවර කරගන්න බෑ අයියේ, සපෝට් එක මේ ඉවර කරගන්න හිතුන්නේ නැද්ද? සපෝට් එක ඔයා ළඟම තියාගන්න ඕන නේද? ඉතින් මිස්ටර් සර්ප්‍රයිස් අපි හෙට් වලට ආවා. ඔයාගේ ඔය මුනේ ඔය ඉන්නවා හිනාව ඇති කරන්න තමයි අපි ආවේ. ඉතින් මේ හැමදේම කරේ ඔයාගේ අද දවස් ලස්සන දවසක් කරන්න. ඔයාගේ එයා. සැරසිලා එනතුරා ඉඳිමි මේ යාමේ සොඳුරියේ නුඹ කොහේ කොතැනදෝ දකිනතුරු ඉවසුන්න නුඹ ළඟ මගේ පාලු නැකේවි මගේ අඳුරට නුඹ සඳ වේවි නුඹ වෙත මගේ රාසය සේවි සඳ අද මගේ ආසෙ දිලේවි නුඹ හා හමුවී මොහොතක් තිබුණේ නොදැනීම ගෙවෙන අද මා මෙහි වේ මොහොතක් රැඳුණේ.